Hello, hello boys on a text log guys. YouTube channel එකකින් ඔන්න දැන් ඇවිල්ලා තියෙනවා අපිට පොඩි review එකක් කියන්නේ පොඩි අපි play කරලා බලමු ටිකක්. Ultra graphics දාලා Battlefield 6 එක හරිද? Battlefield 6 එක අපි බලමු Ultra graphics දාලා මොන වගේ quality එකක් අපිට බලන්න පුළුවන්ද කියලා පොඩි වීඩියෝ එකක්. Else මේ ගේම් එක ඇත්තටම කොල්ලෝ තරම් ප්‍රසිද්ධ සුපිරිම ගේම් එකක්. අපි පොඩි ප්ලේන් එකක් බලමු Battlefield 6 එකේ. පොඩි කතා කරන වීඩියෝ කරේ. ඉතින් 2025 ඔක්තෝබර් 10 තමයි රිලීස් කරලා තියෙන්නේ. හරිද? හරිද? ඉල්ල තියෙන්නේ අපි බලමු. හරිද? මම මේ ගේම් එක මාරම ඇඩ්වාන්ස්. අපි මේකේ සෙටින්ග්ස් පැත්තට අපි ගියොත් සෙටින්ග්ස් පැත්තට ගිහලා මේකෙන් බලමු අපි මේකේ එක්ස්ට්‍රා ග්‍රැෆික් මං ඔයාලට පේනවා අල්ට්‍රා දාලා තියෙනවා. හරිද? ඔක්කොම අල්ට්‍රා වලින්ම තමයි සේරම සැචුරේෂන් දාලා තියෙන්නේ. ක්වොලිටිස් ඔක්කොම හොඳටම දාලා. අපි ප්ලේයින් එකක් බලමු එහෙනම් පොඩි වෙලාවක. මට FPS සාමාන්‍යයෙන් 60කට 70කට වගේ යනවා. 3060 12 GB VGA card එකක් එක්ක මම හිතන්නේ 13 Gen i5 processor එකක් එක්ක තමයි තරඟ යන්නේ. මේ පාර ක්වොලිටි එක කොහොමද කියලා. Right. Right. දැන් මම හිතන්නේ මේගොල්ලන් බේස් එක අල්ල ගන්න තියෙනවා. අපි බලමු. එක්කෙනෙක් එනවා බොයිස්. Oh my god, මත් සුපිරිම ගන්ස් තියෙන්නේ. ඒ මම මැෂින් ගන් එකක් ආකාරයට තමයි ෂොට් එක යන්නේ. අර නියමයි හරි. සාමාන්‍ය FPS 70කට වගේ ඇවරේජ් යනවා බොයිස්. ඒ කියන්නේ හොඳ මට්ටමක තියෙනවා සාමාන්‍ය අල්ට්‍රා ග්‍රැෆික්ස් ගහනකොට 60 FPS වගේ යනවා කියන්නේ හොඳ. Oh my god. ගිනි ගන්න සිටුේෂන් එකක් තමයි මට නැති කරේ බලමු. සුපිරි ස්නයිපර් ගහන්න පුළුවන් සුපිරිම ගේම් එකක්. හොඳ ඔයගොල්ලන්ට ආස හිතෙන සුපිරි ගේම් එකක්. මතක් කරන්න ඕනේ ඔයගොල්ලන්ට මේක ඩවුන්ලෝඩ් කරගන්න ඕන නම් ෆ්‍රී. දැම්ම කමෙන්ට් එකක් දාන්න මම වෙබ්සයිට් එක ඔයගොල්ලන්ට දෙන්නම්. හරිද? හැබැයි ඉතින් හොඳ ඩේටා ස්පීඩ් එකක් තියෙන නැත්නම් ඩවුන්ලෝඩ් කරගන්න අමාරුයි. Wow. Shotgun is down. අර මාරම මෙව එකක් තියෙන්නේ මොකද මෙතන මම හිතන්නේ හොඳ කැප්ටන් කෙනෙක් ඉන්නවා එයාගේ Wow. Engineer KIA. Engineer right. මෙයා ගානේ තමයි තියෙන ග්‍රැෆික්ස් නම් හොඳටම තියෙනවා හොඳම ක්වොලිටි එකක් තියෙනවා ග්‍රැෆික්ස් වල. We're back. Status report. සුපිරි. Still advancing on Charlie Silo. We're up against heavy resistance. Sniper Viper 1-1 in your airspace. Nice. Confirm visual on one leaker. It's lit. මම හිතන්නේ ගුවන් ප්‍රහාරයක්. ඔව්. It's on my six. I can't wow. හොඳටම ග්‍රැෆික් තියෙනවා. ක්වොලිටි එකත් එක්ක. ඔව් ගහන්න ඕන හොඳම ගේම් එකක් ඔන්න ඔයගොල්ලන්ට ප්ලේ කරලා බලන්න මම ලයිව් එකේ ඔන්න මං වීඩියෝ එකක් ඔයගොල්ලන්ට වෙනුවෙන් අරන් ආවා. ඔයගොල්ලන්ට මේක ඩවුන්ලෝඩ් කරගන්න ඕන නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මං ෆ්‍රී ඩවුන්ලෝඩ් කරගන්න විදියක් කියන්න. හැබැයි හොඳ ඩේටා එක්ස්පීරියන්ස් එකක් තියෙනවා බොයිස්. එහෙනම් බොයිස් අපි යනවා. Thank you so much video එක බලන්න ආවට. Play. Quit. Quit..